මචං අපේ මේ උතුම් රටේ විපක්ෂ නායකතුමා අලුත් කේස් තුනක් ෆයිල් කරලා තියෙනවා. සෝරි, එහෙම කියන්න බෑ, කේස් තුනක් ෆයිල් කරලා තියෙනවා නෙවෙයි. රට ගොඩනගන්න විපක්ෂ නායක සජිත්ගෙන් ආණ්ඩුවට යෝජනා තුනක්. මම නෙවෙයි කියන්නේ. සජිත් මහත්තයා තමයි කියන්නේ. පළවෙනි එක දැනට පවතින IMF ගිවිසුම අවසන් කර අලුත් ගිවිසුමක් ලබා ගන්න. මම දන්නේ නෑ මේ රීෂෙඩියුල් කරන්න කියනවද කියලා මම දන්නේ නෑ. සජිත් මහත්තයා තමයි ඒක කියන්නේ. දෙක, ඇමරිකානු ජනාධිපති ට්‍රම්ප් සමග සාකච්ඡා ආරම්භ. හරි. ඒක නම් පොඩි අවුලක් නෑ. අවුලක් නෑ, ඒක හොඳයි. අපි බලමු ඒක සජිත් මහත්තයා කියන අපි try එකක් දෙමු. අපි ජනාධිපතිතුමාට අපි කියන්න ඕනේ ඒක. හොඳ උත්සාහයක් ඒක. මේ අය වෙනුවට අලුත් අයවැයක් ගෙනෙන්න. මොකද්ද ඒක? සජිත් මහත්තයා මොකද්ද ඒක? ඇයි ඒ මොකද්ද අයවැයේ තියෙන අවුල පොඩ්ඩක් විග්‍රහ කරලා කියන්න. කවුරු කියන එක නැතුව ඔබතුමා පොඩ්ඩක් හිතලා පොඩ්ඩක් විග්‍රහ කරලා කියන්න සජිත් මහත්තයා.